සියලු දෙනාට දැක බලා ගැනීමට හැකියාවක් උදා වේවි. මන්ත්‍රී එරංග ජයශාන් මහතා ප්‍රමුඛ සංවිධායක මණ්ඩලය මෙකී තරග මාලාව සංවිධානය කර තිබෙන්නේ ලාංකීය සැහැල්ලු පහදු ක්‍රිකට් ක්‍රීඩාව තුළ සියලු දෙනාගේ මන්ත්‍රී එරංග ජයශාන් මහතා ප්‍රමුඛ සංවිධායක මණ්ඩලය මෙකී තරග මාලාව සංවිධානය කර තිබෙන්නේ ලාංකීය සැහැල්ලු පහදු ක්‍රිකට් ක්‍රීඩාව තුළ සියලු දෙනාගේ ප්‍රධාන හැටන් ප්‍රීමියර් ක්‍රිකට් තරග මාලාවේ දැන්. නෑ, මට කතා කරා සින්දු උරන්. HMI James ආයතනයේ ගරු අධිපති දිල්ෂාන් මහතාගේ සුරැකීම HMI James නිල ලෝගුව ප්‍රධාන ජේසිය විශේෂයෙන්ම ඉදිරි කළු වෙලා යනවා. ආශිර්වාදාත්මක දෑතින් දැන් නිල ජර්සි පිරිනමන සුවිශේෂී මොහොත. මා සඳහන් කළා නිල ජර්සි යනු විශේෂයෙන්ම චරිතයන් වලට චරිත වලට පණ පොවන ඔවුන්ගේ පෞරුෂත්වය. මා සමගින් අත්දැක වැදගත් හෆීස් මොහමඩ් විස්තර විචාරක කලාවේ දිගු ගමනක් පැහැදිලිවම යන අපගේ සහෘද විස්තර විචාරකවරයාට ස්තුතිය ප්‍රණාමය පොද කළා. මේ තරග මාලාවේ මුල් කාලයේ සිටම සහායකත්වය ලබා දුන්නා. ඉතින් අපි මොහමඩ් එලිෂා මහතාගේ ඉදිරියේ තරග මාලාවේ උපැතම තරගයේ කාසියේ වාසිය උදා කරන මොහොත සමගින් අත්අඩංගුවට ගන්නා විට කණ්ඩායම් දෙක නායකවරු දෙදෙනා රිෂෝ ඩිස්ට්‍රිබියුටර්ස් කණ්ඩායම් නායකවරයා සහ යුනයිටඩ් රොයල් කණ්ඩායම් නායකවරයා ක්‍රීඩා පිටු සම්බන්ධ වන්නේ විජේ සහ සංජු පෙරම තරගයේ කාසියේ වාසිය උදා කරන මොහොතට. අනුව ප්‍රථම තරගයේ කාසියේ වාසිය ජයගත්තා කණ්ඩායම ප්‍රථමයෙන් පන්දුවට පහර දෙන්නට කණ්ඩායම් දෙක හඳුනා ගන්නට සූදානම්. ඒ අනුව තරග මාලාවේ ප්‍රධාන මේ මොහමඩ් එලිෂා මහතා සහ එරංග ජයසන් මහතා මේ තරග මාලාවේ ප්‍රධාන අනුග්‍රාහකතුමන් සහ ප්‍රධාන තරග සංවිධායකතුමන් පැහැදිලිවම පොද කරනවා මේ තරග මාලාවට එතුමන් ලබා දුන්නේ දැවැන්ත අනුග්‍රාහක ඩිස්ට්‍රිබියුටර්ස් සහ යුනයිටඩ් රොයල්ස් අතර තරගය දැන් ආරම්භ කිරීමට සූදානම් වන්නේ ක්‍රීඩා පිටිය තුළ. එක් දිස්ත්‍රික්කයේ හුරුබව නකල්ස් කඳුවැටිය පාමුල තිබෙන සුවිශේෂී ක්‍රීඩා පිටියක් මාගේ මතකය ආවර්ජනය කරනවා. 2024 වසරේ සංවිධානය කළ විවෘත කාලීන තරග මාලාවක් තුළ මා සහභාගි වන විට තරග මාලාවක් තුළ දැන් හැටන් දරබාර ක්‍රීඩා පිටිය ලාංකීය සැහැල්ලු පහදු ක්‍රිකට් ක්‍රීඩාව තුළ ප්‍රේක්ෂක කණ්ඩායම සහ යුනයිටඩ් රොයල්ස් කණ්ඩායම අතර මුල්ම තරගය ක්‍රීඩා පිටිය තුළ ආරම්භ කිරීමට සූදානම් වන්නේ..